ෆස්ට් ට්‍රෙන්ඩ්ස් කැම්පස් 2025 අධ්‍යයන වර්ෂයේ කන්වොකේෂන් එක නැත්නම් උපාධි ප්‍රදාන උත්සවය තමයි අද මේ විදිහට BMICH පරිශ්‍රයේදී පැවැත්වෙන්නේ. ඉතින් අද මෙතන සිසුන් ගණනාවක් උපාධිය ලබා ගන්නවා. ඉතින් අපි ඔවුන්ගේ අද දවස ගැන නැත්නම් ෆස්ට් ට්‍රෙන්ඩ්ස් ආයතනයේ ඔවුන්ගේ අත්දැකීම් පිළිබඳව ඔවුන්ගෙන්ම අහලා දැනගමු. ආයුබෝවන්, කතා කරන්න පුළුවන්. මට දැනගන්න පුළුවන්ද අද දවස ගැන ඔයාට මොකද හිතෙන්නේ කියලා? සතුටුයි. ඔබ කරන පාඨමාලාව කුමක්ද? MA Montessori Method of Education. ඔව්. එතකොට දැන් අද පාඨමාලාවේ ඔබ මේ උපාධි ප්‍රදාන උත්සවය ඔබ එන්නේ නැත්තේ පවුලේ අයත් එක්ක. ඉතින් අද දවස ගැන තව මොනවද ඔයාට හිතෙන්නේ? මෙතනින් පස්සේ ඔයා මොකද කරන්න හිතන් ඉන්නේ? මගේ ඊළඟට බැචලර්ස් කරනවා. කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඔයාට මොකද හිතෙන්නේ අද දවස ගැන? හරිම සතුටුයි ඉතින් අද දවස ගැන. ෆස්ට් ට්‍රෙන්ඩ්ස් කැම්පස් එකේ ඉන්න අපි කිව්වොත් ස්ටාෆ් එක නැත්තම් ආචාර්ය මණ්ඩලය ගැන ඔයාට මොකද හිතෙන්නේ? හරිම හොඳයි යාර, හරිම එකමුතුවෙන් අපිට මොන ප්‍රශ්නයක් තියෙනවා නම් හැමදේම විසඳලා ලස්සන කරලා දෙනවා. කැම්පස් යන කාලේ මොකද්ද තිබ්බ හොඳම මෙමරි එක? මෙමරීස් නම් ගොඩක්, එකක් කියලා කියන්න බෑ. ඉතින් ගොඩක් තිබ්බා. එතකොට අපි සාමාන්‍යයෙන් ඔයාලා ඉගෙන ගන්නව ඇරෙන්න තව මීට අමතරව ඔයාලා මොන වගේ දේවල්ද කැම්පස් එක ඇතුලේදී කරේ? සහ ඔයාලට මොන වගේ අත්දැකීම්ද ලබා ගන්න පුළුවන් වුණේ? අපිට එක එක ඉවෙන්ට්ස් තිබ්බා. ඉතින් ඒ වගෙන් ගත්ත අත්දැකීම හරිම. බොහොම ස්තුතියි. සුබ දවසක්.